ඔගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඔගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔගොල්ලොත් එක්ක Q&A වීඩියෝ තමයි කරන්න යන්නේ. Q&A වීඩියෝ කියන්නේ ඔගොල්ලෝ මගෙන් අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න යනවා මේ වීඩියෝ එක හරහා. ඔගොල්ලෝ මට ප්‍රශ්න වෙන ක්‍රම තමයි YouTube comment section එකේ, ඊට පස්සේ WhatsApp වල, Viber වල, Imo වල, chef style කියලා Facebook page එකක් තියෙනවා. සමහර කට්ටිය ඒකනොත් මට message කරනවා. මම ඒවටත් මම උත්තර දෙනවා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chef style YouTube channel එක හරහා. ඔයා channel එක අලුත් නම් සුපර බටන් එක click කරලා subscribe කරන්න. ඔයාගේ අලුත් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ බලන්න කැමති ඇති යට බන් share කරන්න. අමතක වෙනකොට මේකට like එකකුත් දාලා යන්න. මන්තරත් පළවෙනිම ප්‍රශ්නේ තමයි O level දක්වා ඉගෙන ගත්ත කෙනෙකුට chef කෙනෙක් වෙන්න බැරිද කියලා අහලා තියෙනවා. එයාට දෙන්න පුළුවන් හොඳම උත්තරය තමයි ඔයාට අනිවාර්යෙන් chef කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා O level විතර නෙමෙයි ඔයා 8 පාස් කෙනෙක් වුණත් ඔයා 5 පාස් කෙනෙක් වුණත් ඔයාට අනිවාර්යෙන් chef කෙනෙක් වෙන්න පුළුවන්. ඒකෙන් මම අදහස් කරන්නේ මෙතන ඉගෙන ගත්ත නැති කට්ටියට තමයි මේ chef වෘත්තිය කියලා. නමුත් ඔයා ඉගෙන ගත්තොත් ඒ කියන්නේ ඔයා private වගේ hotel school එකකට වගේ සම්බන්ධ වෙලා ඔයා හරියට theory පැත්ත ඉගෙන ගත්තොත් ඔයාට අනාගතයේදී හොඳ chef කෙනෙක් වෙන්න පුළුවන්. ඒකට අධ්‍යාපනය බලපාන්නේ ඔයාගේ උනන්දුව සහ කැපවීම තමයි වැදගත් වෙන්නේ. මම හැමදාම කියනවා වගේ certificate එක කියන්නේ නිකන් කොලයක් විතරයි. ඔයා වැඩ කරලා experience එක ගන්න තමයි ඔයාගේ position එක සහ ඔයාගේ salary එක දවසින් දවස වැඩි වෙන්නේ. ඒ නිසා ඔයා O level fail කියලා කවදාකවත් දුක් වෙන්න එපා. ඔයාට හොඳ chef කෙනෙක් වෙන්න පුළුවන් ඔයාගේ උනන්දුව සහ කැපවීම තියෙනවා නම්. මම තොරවත දෙවෙනි ප්‍රශ්නේ තමයි chef style YouTube channel එකේ future plan එක මොකක්ද කියලා අහලා තියෙනවා. ගොඩාක් future plan තියෙනවා. මම හිතන් ඉන්නවා chef ළඟට ගිහිල්ලා executive chef ළඟට ගිහිල්ලා ඒගොල්ලොත් එක්ක interview කරන්න, සුද්දොත් එක්ක කතා කරන්න ලංකාව ගැන, ලංකාවේ තියෙන පහසුකම්, ලංකාවේ තියෙන hospitality ගැන පොඩ්ඩක් කතා කරන්න ඕන කියලා හිතන් ඉන්නවා ඉස්සරහට. ඒ වගේ දේවල් subscribersලා 10000 වුණාට පස්සේ ඕගොල්ලන්ට මේ දේවල් මගේ channel එක තුලින් බලා ගන්න පුළුවන්. තුන්වෙනි ප්‍රශ්නේ විදිහට මම තෝරගත්තේ එක්කෙනෙක් අහලා තියෙනවා chef ගේ ආදායම මාර්ගය මොනවද කියලා. මගේ ආදායම මාර්ගය විදිහට ගත්තොත් මට තියෙනවා retail business එකක් තියෙනවා. මගේම කියලා කරන් යන පොඩියට රෙස්ටොරන්ට් එකක් තියෙනවා ගෙස්ලර වෙනුවෙන්. මේ YouTube channel එක තියෙනවා. ඒකෙන් මම ගාණක් හොයනවා. ඊට පස්සේ මට website එකක් තියෙනවා. මම ඒකනොත් සුළු මුදලක් හොයනවා. ඒ දේවල් තමයි මගේ business. තුන් වෙලා කාලා පොඩ්ඩක් හොඳට ඉන්න පුළුවන් ආදායමක් තියෙනවා. මන්තරවත හතරෙන් ප්‍රශ්න තමයි chef cooking channel එකක් හදන හැටි වීඩියෝ එකක් දාන්න කියලා එක්කෙනෙක් අහලා තියෙනවා. ඇත්තටම මම cooking channel එකක් හදන හැටි වීඩියෝ එකක් කරුවා. මට voice කරගන්න බෑ හරියට. ඒ කියන්නේ මගේ voice එක ගැලපෙන්නේ නැහැ background voice එකට. ඒ නිසා පොඩ්ඩක් hold කරන් ඉන්න මම පොඩ්ඩක් practice කරලා මම වීඩියෝ එක record කරලා ඉවරයි. දැන් තියෙන්නේ background voice දෙන්න. මගේ vocal එක පොඩ්ඩක් අවුල්. ඒ නිසා කටහඬ පොඩ්ඩක් අවුල්. ඒ නිසා පොඩ්ඩක් හෝල් කරන් ඉන්නවා. පොඩ්ඩක් මගේ කටහඬ පොඩ්ඩක් බෙටර් කරගන්නකම් හොඳ මයික් එකක් ගන්නකම් බෑග්ග්‍රවුන්ඩ් වොයිස් එකට. තව සති දෙකක් තුනක් ඇතුළත ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ channel එක හරහා කොහොමද cooking channel එකක් හදන්නේ කියලා පහසුවෙන්ම. මම තෝරාත පස්වෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් අහලා තියෙනවා chef style YouTube channel එක හරහා ඔයා කරපු දෙයක් තියෙනවද කියලා එක්කෙනෙක් අහලා තිබ්බා. ඇත්තටම කිව්වොත් මට කරන්න පුළුවන් තරමේ උපරිම දේ මම කරලා තියෙනවා. මොකද මන් නිසා මම ඒක සම්පූර්ණයෙන්ම ක්‍රෙඩිට් එක ගන්නෙ නෑ. ඒගොල්ලන්ගේ කැපවීම සහ උනන්දුව නිසා තමයි ප්‍රධාන වශයෙන් බලපාන්නේ. මම නිකන් ඔහේ කැමරාවක් ඉස්සරහ ඇවිල්ලා මගේ දෙනම කියනවා විතරයි. නමුත් මගේ වීඩියෝ බලපු ගොඩක් කට්ටිය මේ වෙද්දි හොටෙල් ස්කූල් වලට ගිහලා තියෙනවා. මේ වෙද්දි දැන් ට්‍රේනින් chef කෙනෙක් වෙලත් ඉන්නවා. ගොඩක් කට්ටිය මට කතා කරනවා. දවසකට මැසේජ් 20ක් 30ක් එනවා. දවසට සබ්ස්ක්‍රයිබර්ස්ලා 30ක් 40ක් හැමදේම වගේ එනවා. මගේ අහන ප්‍රශ්න වලට මම ඒගොල්ලන්ට උත්තර දෙනවා. ගොඩක් කට්ටිය මගෙන් අහන්නේ රට යන්න මොකද්ද කරන්න ඕන කෝස් එක කියලා. මම ඒගොල්ලන්ට දෙන උත්තරේ තමයි ඔයා ඉගෙන ගන්න, ඔයා හොඳ පෝස්ට් එකක් ගන්න, එක්ස්පීරියන්ස් එක ගන්න. ඒ වගේ දේවල් මට පුළුවන් තරමින් මම ඒගොල්ලොත් එක කියනවා. ඒගොල්ලොත් ඒක පිළිගන්නවා. ඒ නිසා chef style YouTube channel එක ගැන මට පෞද්ගලිකව සතුටක් තියෙනවා. මොකද මට තාම ලොකු audience එකක් නැහැ. subscribersලා 10000ක් විතර වගේ තමයි ඉන්නේ. ඒක මට ලොකු achievement එකක්. මන්තරවත් 6 වෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් මගෙන් අහලා තියෙනවා training කාලේ අපිට experience ගණයට දාන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා එක්කෙනෙක්. ඉතාමත්ම හොඳ ප්‍රශ්නයක්. ඔයා hotel school එකකට සම්බන්ධ වෙලා theory පැත්ත ඉවර කරලා ඊට පස්සේ ආව දානවා training වල මාස 3ක් වෙන්න පුළුවන්, 6ක් වෙන්න පුළුවන්, අවුරුද්දක් වෙන්න පුළුවන්. ඒ ට්‍රේනින් වෙන කාලේ එක්ස්පීරියන්ස් ගණයට දාන්න පුළුවන්ද කියලා තමයි මේ අහන්නේ. ඒ ප්‍රශ්නෙට ඔයාට හරි උත්තර දුන්නොත් ඔයාට බෑ ට්‍රේනින් කාලේ එක්ස්පීරියන්ස් කැටගරි එකට දාන්න කවදාකවත් බෑ. ඒක කෝස් එකේ කොටසක් විතරයි. ඔයාට ට්‍රේනින් කාලය සම්පූර්ණ වුණාට පස්සේ තමයි ඔයා chef කෙනෙක් විදියට ඔයා එළියට යන්නේ. ට්‍රේනින් කාලේ ඉවර කරුව ගමන් ඔයා අලුත් හොටෙල් එකකට සම්මත වෙච්ච ගමන් එදා ඉඳන් තමයි ඔයාගේ එක්ස්පීරියන්ස් එක කවුන්ට් වෙන්නේ. ට්‍රේනින් යන කාලේ එක්ස්පීරියන්ස් ගණයට දාන්න බෑ. ඔයාගේ CV එකට දාන්නත් එපා. දාලා ඔයා ඉන්ටර්විව් එකට වගේ ගියොත් ඔයාව නෝන්ඩි වෙනවා. ඒ නිසා මතක තියාගන්න කාරණයක් තමයි ට්‍රේනින් කාලේ එක්ස්පීරියන්ස් ගණයට දාන්න එපා. මන්තරවත් 7 වෙනි ප්‍රශ්නේ තමයි මාස 3 මාස 6 කෝස් කරලා වැඩක් තියනවද කියලා කෙනෙක් අහලා තියෙනවා. ඇත්තටම කිව්වොත් ඔයා
ඔයා තරුණ වයසේ කෙනෙක් නම් ඒ කියන්නේ අවුරුදු 18 අවුරුදු 25 වගේ වයසේ ඉන්න කෙනෙක් නම් ඔයාට කවදාවත් වටිනාකමක් නැහැ මාස 3 මාස 6 විතර වගේ කෝස් එකක් කරලා උපරිම අවුරුද්දේ අවුරුදු 2 අවුරුදු 4 වගේ කෝස් එකක් කරන්න එතකොට තමයි වැලියු එකක් තියෙන්නේ. සාමාන්‍ය මාස 3 6 කෝසස් තියෙන්නේ. ඔය ගෙදරට වෙලා ඉන්න හවුස් වයිෆ්ලට කේක් කෝස් පේස්ටි කෝස් එකක් ඊට පස්සේ ඔය බියුටි පාර්ලර් ඒ වගේ වලට තමයි සාමාන්‍ය මාස 3 6 විතර වගේ කෝස් තියෙන්නේ. ඔයාට කේක් හදන්න දක්ෂතාවයක් තියෙනවා නම් ඔයා මාස 3ක මාස 6ක විතර වගේ කෝස් එකක් කරලා ඔයාට කේක් බිස්නස් එකක් පටන් ගන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි ඒ කෝස් එක කරා කරන්න පුළුවන්. නමුත් ඔයාට හොටෙල් එකක වගේ මං හිතන්නේ ලොකුවට ඒ සර්ටිෆිකේට් එක පිළිගන්නේ කියලා. මං තොරත 8 වෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් මගෙන් අහලා තියෙනවා චෙෆ් කෙනෙක් නොවුණා නම් ඔයා මොන වගේ කෙනෙක් වෙයිද කියලා කෙනෙක් අහලා තියෙනවා. අනිවාර්යයෙන්ම මට නම් හිතා ගන්න බෑ. වටේ පිටේ ගාමන්ට් තියෙන අපේ ගෙවල් වලට සමහර විට ගාමන්ට් එකක මේ වේදි රෙදි මහන්ඩත් ඉඳ තිබ්බා. මන් තොරත 9 වෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් අහලා තියෙනවා ගර්ල් කෙනෙක් අහලා තියෙනවා ගර්ල් කෙනෙකුට පහසුවේ වැඩ ගන්න පුළුවන් ඩිපාර්ට්මන්ට් මොනවද කියලා කෙනෙක් අහලා තියෙනවා. ඒකට අදාළ සම්පූර්ණම වීඩියෝ කරලා තියෙනවා ජෙප් ස්ටයිල් YouTube channel එකේ. ඒක ඕගොල්ලන්ට පොඩ්ඩක් සර්ච් කරලා හොයන්න පුළුවන්. මම මේ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ගර්ල් කෙනෙකුට පේස්ට්‍රි ඇන්ඩ් බේකරි වලට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කෝල් කිචන් වගේ ඩිපාර්ට්මන්ට් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ දෙක තමයි ගර්ල් කෙනෙක්ට පහසුවෙන් වැඩ ගන්න පුළුවන් ඩිපාර්ට්මන්ට් තියෙන්නේ. හොට් කිචන් වලත් වැඩ ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. නමුත් ප්‍රශ්නේ වැඩි මහන්සි වෙන්න ඕන ගොඩක්. ඒ නිසා මම රෙකමන්ඩ් කරන්නේ ගර්ල් කෙනෙක් මගෙන් ප්‍රශ්නයක් අහුවොත් මොන ඩිපාර්ට්මන්ට් එකටද යන්න ඕන කියලා මම ඒගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ පේස්ට්‍රි ඇන්ඩ් බේකරි කෝල් කිචන්. ඒ දෙක තමයි. මන් තොරත් අන්තිම ප්‍රශ්නේ තමයි චෙෆ් කෙනෙක් වීමට හොඳම වයස මොකක්ද කියලා අහලා තියෙනවා. මන් දකින විදියට අවුරුදු 18 ඉඳන් අවුරුදු 25 වෙනකන් ආට චෙෆ් කෙනෙක් වෙන්න පුළුවන් හොඳ ඔපචුනිටි එකක් තියෙනවා. 25න් පස්සේ පොඩ්ඩක් අමාරුයි. මොකද තරුණොත් එක්ක පොඩ්ඩක් හැප්පෙන්න අමාරුයි. මොකද 26 27 කියන්නේ ලයිෆ් එකේ ලොකු බරක් ගන්න ඕන කාලයක්. ඔයා මැරි කරන්න ඕන, ළමයි හදන්න ඕන. ඒ නිසා පොඩ්ඩක් අමාරුයි. අවුරුදු 27න් විතර වගේ ඔයා කරියර් එක පටන් ගත්තොත් පොඩ්ඩක් අමාරුයි. මොකද ඔයාට ප්‍රායෝගිකව ප්‍රශ්න තියෙන නිසා. ඒ නිසා මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ අවුරුදු 18ත් 25ත් වගේ කාලයක ඔයාට චෙෆ් කෙනෙක් වෙන්න පුළුවන් නම් ඔයාට බ්‍රයිට් ෆියුචර් එකක් තියෙනවා. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක කතා කරුවා. ඔයගොල්ලෝ මගෙන් අහලා තියෙන ප්‍රශ්න 10කට ඔයාටත් යම් කිසි ප්‍රශ්නයකට උත්තරයක් හම්බුණා නම් පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක දාන්න යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.